ඔයාලා හැමෝවම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. බලමුද ඉක්මනට හොට් චොක්ලට් ඩ්‍රින්ක් එකක් හදාගන්නේ කොහොමද කියලා. මං මේ එකතු කරගන්නේ චොක්ලට් පවුඩර්. චොක්ලට් පවුඩර් තේ හැඳි එකහමාරක් වගේ මං එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට ඔයාගේ සීනි රසාණුව එකතු කරගන්න. සීනි ටිකත් එකතු කරලා උණු වතුර චුට්ටක් දාලා අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් ඇත්තටම මේක කම්මැලි චොක්ලට් ඩ්‍රින්ක් එකක්. හැබැයි මේක හරිම රසයි. ඔයත් අනිවාර්යයෙන්ම හදලා බලන්නකෝ. මේ විදිහට මේ දෙක හොඳට කලවම් කරගෙන ඔයාට පුළුවන් ෆ්‍රෙෂ් මිල්ක් හරි නැත්තම් පිටි කිරි හරි එකතු කරගන්න. හැබැයි ෆ්‍රෙෂ් මිල්ක් වුණත් ගන්නවා නම් උණුවෙන් තියෙන්න ඕනේ. පොඩ්ඩක් රත් කරලා ගන්න. ඊට පස්සේ මේකත් එකතු කරලා අපි හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ දිය වෙලා නැති චොක්ලට් කෑලි තියෙනවා නම් අපිට පුළුවන් පෙරලා අයින් කරගන්න ඒ ටික. ඊට පස්සේ ඉතින් ඔන්න අපේ චොක්ලට් ඩ්‍රින්ක් එක ලෑස්ති. ඔයාට පුළුවන් මේක උඩට ඕන නම් චොක්ලට් ටිකක් ග්‍රේට් කරලා දාගන්න. නැත්තම් මේ වගේ චොක්ලට් පවුඩර් ටිකක් උඩින් දාගන්න. ඉතින් මේක වැස්ස වෙලාවට එහෙම හදලා බලන්නකෝ හරිම රසයි. ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.